මේ ලක්ෂි නානායක්කාර. ඉතින් හොඳ කැටයම් ශිල්පියෙක් අපේ හිතවතෙක්. ඒ වගේම මේ කලාවට උපන් හපන්කම් තියෙන බොහොම සහෘද පුජ්‍යලෙක්. ඉතින් ඔහුගේ අපි බලමු මේ තියෙන්නේ ඔහු හදපු කැටයම්. ඉතින් හොඳ ආකර්ශනීය කැටයම්. ඉතින් ඒ වගේම ඉතින් ඔහු වෙලාවකට ග්‍රාමීය මට්ටමේ ක්‍රිකට් විස්තර විචාරකයෙක්. ඉතින් ඔහු කරන නිර්මාණ මොනවද මේ කැටයම් වර්ග? මේ තමයි අර රැවුල් මූණු බඹුණු මූණු වර්ගයක් තමයි මේක. මේක මේ ඇත් හොඬයක්. මේක බිත්ති සැරසිලි නිර්මාණ වලට තමයි මේව ගන්නෙ. මේත් ඒ වගේ මේ බිත්ති සැරසිලි නිර්මාණයක්. අර එහා තියෙන්නේ ඒක තාම හදාගෙන යනවා මේ අඹාගෙන යන එකක් නේ තියෙන්නේ. ඒක මේ අලියෙක්ගේ මේ එකක් ඒකත් මේ ඉතින් මේ මොනවද මේ කැටයම් වර්ග? පසාරු කැටයම් ඔබ ඊට කිව්වා මේ මොනවද මේ තියෙන කැටයම් වර්ග? දැන් මේ තියෙන්නේ නිම්ම කරගෙන යනවා. වර්ග ගන්න මේ පසාරු කැටයම් ගන්න අර අතරත් එකක් ඇති ඒක. පසාරු කැටයම් ගන්න දැන් මේ ගෙවල් සඳහා උළුහව් වලට ඒක මේ දැන් ඒ ගන්න නිර්මාණ වලට ඊළඟට මේ තියෙන්නේ මේ මොකද මේක තමයි පසාරු කැටයම. මේකේ තමයි මතු කරන්නේ. දැන් මේ මතු කරන්න පෙර ගත් එක තමයි මේක. මේ ටික කරන්නේ මැෂින් වලින් නේ. ඔබ මැෂින් එකෙන් තමයි මේවා අයින් කරලා මේ ගන්නෙ. ඊට පස්සේ මේ තමයි මේ ආකාරයෙන් මතු කරගන්නේ. එතකොට මේ ඔබට පුළුවන් කාගේ හරි අවශ්‍යතාවයක් කිව්වොත් ඒක ඉටු කරලා දෙන්න. මේ සංචාරක ක්ෂේත්‍රයේ යෙදෙන අයට හොයවා මේ අපිත් එක්ක නැදිසින හිතවතුන්ට පුළුවන් ඔහු සමග සම්බන්ධ වෙන්න. ඔබ දුරකථන අංකය කියන්න. මගේ 076යි 48යි 68යි 952. නැවතත් කියමු. 076යි 48යි 68යි 952. ඔබට පුළුවන් අපේ මේ හිතවතත් එක්ක එකතු වෙලා ඔබේ අවශ්‍යතාවයට ඔහුට කතා කරන්න. එහෙනම් ඔබට ජය වේවා.